guys. ඔයා මේක තුල යන්නේ ලකා බ්‍රෝ channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මම ඔයාලට මේ පෝස්ට් එකක් දාලා තිබ්බා අද තවත් වෙනස්ම දෙයක් අරන් එනවා කියලා. ඉතින් මේ වීඩියෝ මොකක්ද කියලා තමයි ඔයාලා බලාගෙන නැත්තේ පුණුපුණා. ඉතින් ඔයාලට මතක ඇති අඩි 5මාරක උස ගෙම්බ සරුංගලයක් හදුවා බොක්මාලි පාට ගහලා වටේ කළු ගහපු. ඉතින් මම සරුංගල් බලන ෆෑන් කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් දන්නවා ඇති. ඉතින් සරුංගලේ හොඳට මුදුන් වුණා. අපි උඩ යවල ලස්සනට අපිට සරුංගලේ වෙවුණා. ඉතින් ඔයාලට කවදාද හිතලා තියෙනවා සරුංගලේට අපිව පේන්නේ කොහොමද කියලා? නෑ නේද? ඉතින් මේක 190ක් විතර දෙනෙක් මම දන්නවා මේක දන්නේ නැහැ. සමහර අය නම් දැකලා ඇති. ඉතින් මම අද කරන්න යන්නේ ඒ සරුංගලේට කැමරාවක් හයි කරලා උඩ යවලා කොහොමද කියලා බලන්න. ඉතින් සුපිරියටම තියේ කියලා තමයි ඔයාලා හිතන්නේ. සුපිරියම තමයි. ඉතින් මේ විදිහට ඩ්‍රෝන ඕනෙම නැහැ. ඩ්‍රෝන අදාළම නැහැ. අපිට ඩ්‍රෝන් නඩන්න අපිට සරුංගල් තමයි ඕනේ. ඉතින් ඔයාලත් මේ කරලා බලන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි සරුංගලේ කඩන් ගිහලා ඊට පස්සේ මොනවා හරි වුණා මට නම් කියන්න එපා. තාත්තයා ෆෝන් එක උඩ යවලා ඉතින් මොනවා හරි වුණොත් කුටි කන්න තමයි වෙන්නේ. ඉතින් මම නම් කොල්ල සෙට් එකක් තියාගෙන කඩන් ගියොත් බයිසිකලුත් තියාගෙන කඩන් ගියොත් අල්ලන්න බලන්න තමයි හිටියේ. මොකද ෆෝන් යන්නේ. කොල්ලක් අරන් හරි පොඩ්ඩක් කතා කරලා අහනවා කොහෙද ඉන්නේ කියලා. හරි ඉතින් අපි සරුංගලේට ෆෝන් එකක් ගහලා අපි උඩ යවලා බලමු අද කොහොමද සරුංගලේට අපිව පේන්නේ කියලා. ඉතින් අපේ ගමත් කොහොමද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ ගොඩක් කල්ක සිස්සේ කරන්න දෙයක් හිටපු දෙයක්. ඉතින් පොඩි ෆෝන් එකක් හොයාගත්ත පොඩ්ඩක් ඇඩිච්චා. අවුලක් නැහැ කැමරා ක්වොලිටි. මෙගාපික්සල් 150 කිලෝ තියෙනවා. අවුලක් නැහැ. අපි වැඩි කරන්නේ වීඩියෝ කරමු. වීඩියෝ කරන අනංගලින් කියනවා මම channel එකට තාම ආලෝක කරනවා. මම channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න බෑ. හැබැයි දින බෙල් එක නැත් ඕල් කරලා තියනවා. වීඩියෝ දාපු ගමන් ඔයාලා notification එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් like පාරකුත් දාන්න. ඉතින් අපි ඉක්මනට subscribe 100ක් ගහන්න ඕනේ guys. සිල්ල බටන් එක ආසම දෙයක්. ඉතින් ඔයාලා full sub එක දෙයි කියලා මම හිතනවා. අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඉතින් මෙන්න මේ විදිහට ෆෝන් එක තියලා සෙලෝ ටේප් ගහ ගන්න ඕන. හොඳට ෆෝන් එක වැටෙන්නේ නැති වෙන්න. ඔයාලට පේන ඇති මම ගහන විදිහ. ඉතින් මේ අතට ඕන මේ අතට නැත්තම් අනිත් අතට හරි ෆෝන් එක ගහ ගන්න පුළුවන්. ඉතින් ගහලා පොඩ්ඩක් යවන්න. මොකද දෙපැත්ත කන සීන් එකක් ආව පිළ පැත්තට දානකොට මම ඉතින් මේ විදිහ දා. ඉතින් ඔන්න අපේ යාළුවන්ට සරුංගලය අල්ලන්න ගමු. මුන් දෙන ආතල් පේනනේ. අපි ඕමිට නෑ නෑ ඔක්කොම වීඩියෝ කරගන්න හිටහම මුලින්ම එපා එපා ඔය කට්ටිය වීඩියෝ කරගන්න හිටහම කට්ටිය වීඩියෝ කරා අල්ලා ඔව් ඔව් වීඩියෝ දාලා තියෙන්නේ කොහොමද දාලා මේ ඔන්න ගියා ඉතින් ෆෝන් එක කෙලින් අතර තියෙන ඉඳලා ඔයාලා පොඩ්ඩක් ඔයාලා ෆෝන් එක රොටේට් කරලා පොඩ්ඩක් වීඩියෝ බලන්න. ඉතින් අනිත් කෑල්ල නම් හරියට තේරෙනවා. ඉතින් පේලානේ යාළුවන්ගේ ගොන් අතල ඉතින් ඔය සෙට් එක දාම තියාගෙන ඉතින් කඩන් ගියොත් එහෙම දුවන්න. ඔන්න ඉතින් මෙතනින් පස්සේ ඔයාලට අපේ ගමේ අසිරිය බලා ගන්න පුළුවන්. ඩ්‍රෝන් ෂොට් වීඩියෝ බලන්න පුළුවන්. ඔන්න ඉතින් ඔයාලා බලා ගන්න වීඩියෝ එක මම ඔයාලට පෙන්නන්නම්.
කොහොමද ගයිස් අපේ ගමේ අසිරිය දෙපැත්තේ වෙලා මැද ගෙවල් ඉතින් පට්ටනේ එයානේ ඉතින් සුප්‍රීම කොට්ටල තමයි අපි ඉන්නේ මාරගම කිව්වට වන්නේ වගේ වෙන්න බෑ ඉන්නේ වෙනවා කට්ටට දිනවා
ඉතින් මේ ෆෝන් එක ගලවලා පිළ පැත්ත පිළ ගාවට වෙන්න පොඩ්ඩක් ෆෝන් එක හයි කරාට පස්සේ පේන විදිහ ඉතින් පේන විදිහ නූලත් එක්කම පේනවා. ඒතකොට පිළ කොටස ගාවට වෙන සම්බන්ධ කරලා තියෙන්නේ මැද හරියට වගේ වෙන්න. ඒක නිසා ෆෝන් සරුංගලේ දෙපැත්ත කනවා ඔයාලට පේන ඇති. ඒකයි මේ වීඩියෝ එක වෙන්නේ. ඉතින් මේ තියෙන රෑට අපේ ගම පුංචි ලස්සන ගම සුන්දර ගම පේන විදිය ජවල පේන ඇති ලස්සනට ලයිට් දාලා පේනවා. ඉතින් ඒකත් ඔයාලා බලා ගන්න. ඉතින් ඔයාලා මේකෙන් ලොකු විනෝදයක් ලබන්න ඇති කියලා හිතනවා. ඉතින් මේ කලින් දැකලා නැති අයට ලොකු දෙයක් වෙන්නේ නැති මේක. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන් ලයික් කරන්න. ඉතින් මගේ channel එක අනිවාර්යයෙන් subscribe කරන්න අමතක කරන්න එපා. මම ඊළඟට සරුංගලයක් හදන වීඩියෝ එකක් ගෙන්න. ඉතින් වීඩියෝ කරන ගමන් ඉන්න ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.